හැම දෙනාම හොඳින් අසුන් ගන්න. කකුල් දෙක තද වෙන්නේ නැති විදිහට වාඩි වෙන්න. අත් දෙක කකුල් දෙක උඩින් තියාගන්න. සැහැල්ලුවෙන් වාඩි වෙන්න. පොටුවට තද වෙන්න එපා, හිර වෙන්න එපා. හොඳටම ඇඟ සැහැල්ලු වෙන පරිදි තබා ගන්න. දැන් හිමීට ඇස් දෙක පියාගන්න. ඔබ කණ්ණාඩි දාලා ඉන්නවා නම් ඒක ඉවත් කරන්න. ඇස් දෙක පියාගන්න. ඇස් තද කරන්න එපා, නලල තද කරන්න එපා. ඇස් දෙක පියාගන්න. දැන් ඔබට පෙනෙන අඳුර දෙස බලන්න. ඇස් දෙක පියාගත්තට පස්සේ පෙනෙන අඳුර දෙස බලන්න. ඒ අඳුර තුලින් පෙනෙන ආලෝක දෙස බලන්න. අඳුර තුලින් සුදු පාට පුංචි පුංචි ආලෝක ඔබට පෙනේවි. ඒ දෙස බලන්න. සැහැල්ලුවේ මුළු ශරීරයම හොඳටම සැහැල්ලුවේ. දැන් පපුව පිරෙන්න ගැඹුරු හුස්මක් ගන්න. හුස්ම රඳවා ගන්න. හිමීට කටින් පිට කරන්න. නැවතත් ගැඹුරු හුස්මක් ගන්න. හුස්ම රඳවා ගන්න. හිමීට කටින් පිට කරන්න. නැවතත් ගැඹුරු හුස්මක් ගන්න. හුස්ම රඳවා ගන්න. හිමීට කටින් පිට කරන්න. දැන් සාමාන්‍ය පරිදි හුස්ම ගන්න. ඔබේ අවධානය හුස්මටම යොමු කරන්න. හුස්මටම අවධානය තබා ගන්න. හුස්ම නාසයෙන් ඇතුල් වෙන විදිහ, පිට වෙන විදිහ ගැන අවධානය යොමු කරන්න.
දැන් ඔබට ඇහෙන මේ සංගීතය හොඳට ඇහුම්කන් දෙන්න. ඔබේ අවධානය මේ සංගීතයට ලබා දෙන්න. පාවෙන මට්ටමටම සැහැල්ලුයි.
සතුටුයි හොඳටම සතුටුයි සනීපයි සැහැල්ලුයි සතුටුයි සනීපයි සැහැල්ලුයි සතුටුයි සනීපයි මේ සැහැල්ලුව මට ගොඩාක් වැදගත් මේ සනීපයෙන් සැහැල්ලුවෙන් මට බොහෝ දේ කළ හැකි මට පුළුවන් මම දක්ෂයි සැහැල්ලුයි සතුටුයි දක්ෂයි ජයග්‍රහණය මට උරුමයි මගේ සේවාව රැකියාව සතුටෙන් සැහැල්ලුවෙන් දක්ෂව මගේ අතින් වෙනවා මට සැහැල්ලුවේ සතුටුයි දක්ෂයි පුළුවන් මට බොහෝ දේ කළ හැකි සතුටුයි සැහැල්ලුයි සනීපයි කළ හැකි නැවතත් ඔබේ අවධානය හුස්මටම ලබා දෙන්න හුස්ම ගැන අවධානය යොමු කරන්න පපුව පිරෙන්න ගැඹුරු හුස්මක් ගන්න හුස්ම රඳවා ගන්න හිමීට කටෙන් පිට කරන්න නැවතත් ගැඹුරු හුස්මක් ගන්න රඳවා ගන්න හිමීට කටින් පිට කරන්න නැවතත් ගැඹුරු හුස්මක් ගන්න රඳවා ගන්න හිමීට කටින් පිට කරන්න
දැන් ඔබට පෙනෙන අඳුර දෙස නැවතත් බලන්න. අඳුර තුළින් පෙනෙන ආලෝක දෙස නැවතත් බලන්න. දැන් හිමීට ඇස් දෙක අරින්න. හිමීට ඇස් දෙක අරින්න. හිමීට ඇස් දෙක අරින්න. අවදි වන්න. අවදි වන්න. අවදි වන්න. හොඳයි. දැන් ඇඟ හොල්ලන්න එපා. ඇඟ නොසොල්වා ඔහොමම ඔබට දැනුණු සනීපය සැහැල්ලුව රස විඳින්න. ඔය සනීපයෙන් ඔය සැහැල්ලුවෙන් ජීවිතයේ ඕනෑම දෙයක් ජය ගැනීමට අවශ්‍ය ශක්තිය තියෙනවා. ඒ ශක්තිය, ඒ ධෛර්යය ඔබට ඕනෑ තරම් ලබාගත හැකි. ඔය සනීපය සැහැල්ලුව ඔයා දිගටම වර්ධනය කළෝතින්. ඔය සැහැල්ලුව සනීපය ඔබේ ජීවිතයට බොහෝ ජයග්‍රහණ ගෙන දෙනවාමයි. ඔබ සැහැල්ලුවෙන් සතුටෙන් දක්ෂව ජයග්‍රහණය කරා ගමන් කරන දක්ෂයෙක්. දක්ෂයෙක් බව නිතර මෙනෙහි කරන්න. ඔබේ දක්ෂකම, සැහැල්ලුව, සතුට නිතර මෙනෙහි කරන්න.